ඔක කඩන්න. ඔක කඩලා අර කඩපු කෑල්ල දැන් මේ ගහලා වෙන්නේ. එතකොට සම්පූර්ණයි නේ. ඔව්. නැත්නම් ඔකේ ඔව් මෙතන කරන විදිහම කරමු. මේක තමයි කෑල්ල හදන්න නැහැ කියන්නේ. මේකේ හැදෙනවා. Ali විතරයි යවන්නේ. මම කරන්නේ Ali විතරයි. අපේ කරන්න පුළුවන් ඒ ටයිම් එකක් නැහැ ඉතින්. අල්ලන් ගන්න තරම් ටයිම් දෙන්නේ ඉතින්. අපල දෙන්න කෙනෙක් නැහැ. මොනවා කියනවා වටයි? මට පුළුවන්. ඒ 12ට මේ වගේ කාලයක් ඇවිල්ලා නැද්ද? මගේ කාලයක් ආවේ. ඊගොල්ලෝ කාලෙත් අපිට කරන කාලෙත් වැඩ තමයි. මේකේ උනේ අර කොරනස මැරුණාට පස්සේ කවුරුත් බය වුණා නේ. ඒ රටින් එන්න අවසර දෙන්නේ නැහැ. අනිත් තමිල්සයට පාත් බයින්න දැන් ජනාධිපතිවරණයක් තියෙනවා ඉතින්. ඔව්. රටේ දේශපාලන තත්ත්වයක් තියෙනකොට මිනිස්සු සුදු වෙන්න බලන්නේ. දැන් අපේ යාළුවෝ හොටෙල් එකක් ඇදුවා. හරිද නේ? නාමහවත් තමයි දන්නේ අපි. කළුවිද මහතේ? සුදු එක. සුදු එක්ක. මිනිහා අපේ වයස තමයි. හා. එක්මන් කන්දේ කෙනෙක් ඉන්නේ. දුබ්බලට දිනන ඒ වගේ නිදහස නැහැ. අපෝ පාවලා. ඒ දවස්වල ඇත්තටම 2008 2009 කියන්නේ පට්ට මෙහෙම අවුරුදු ටිකක්. ඒක තමයි. 10ක් විතර වැඩ කළා. දැන් පාලකෙන් නෑ පුළුවන් නේ. ගත්තා 6ක් 7ක් නිකන් ඉන්න පුළුවන් හරියට වැඩ තියෙනවා. ඒ මාසෙට ලක්ෂයක් ගන්න පුළුවන්. ලක්ෂයක් වань පුළුවන් අවුලක් නැහැ. මාසෙ එන්න ඉතින් මාසෙ වැඩ කරොත් ලක්ෂය වань ගන්න පුළුවන්. ඒක අයි තනියෙන් දාන්නේ. කාලේ මේ මම මේ දවස්වල දැන් මම අර මට්ටම් කර කර ඉඳී. ඔව්. ඒ සබ්ජෙක්ට් එක මම කරන්නේ වැඩ දින කාලෙට. හා ඒකට හයිර් වීඩියෝ එකේ ගොඩක් වැඩ කරනවා. ඔව් ඒකේ වැඩ කරන බාප්පයි ඒක සීසන් එකට වැඩ ගොඩක් කරන්නේ. මේ අඬුව නෑ නිකන් මේ අඬුව නිකන්. වැඩ කරනවා අඬු තුනේම කට්ටිය වැඩ කරනවා. කවුරුද මේ වයසේ අම්මා කෙනෙක් කතා කරනවා. ඒ අපේ අම්මා. අම්මා නැති වුණා අපි. දුනාද? ඔව්. ඒ කොච්චර කාලෙක කරන්නේ? ඒ වීඩියෝ එක ළඟදී නේ තිබ්බා. 18 නේ. දැන් මේ 16 දාලා දෙන්න. දාන්නේ. ඒක තාත්තා නේද? තාත්තා නැති වුණා 2007. මම බාහිර උපාධිය කරනවා. ඊට පස්සේ ඉතින් ඒ වුණා කියලා සල්ලි ඕන ජීවත් වෙන්න. ඔය ඇමරිකාවේ ඉන්නේ? බන්නේ නැහැ. ආනේ. අපි ගැන්සි. සිංගල් ඉන්න නේද තමයි වන්නේ බලන්න පහුගල නේ තාත්තා. තවයි පාස්කක් තිබුණේ. වදින්න තිබුණ වේලාවෙන් ඉතින් ඒ කාලේ අර තිබුණේ කරගත්තා. ඒ කාලේ කොහෙද ඒ කාලේ වටිනාකම නැහැ. ඒවල බදින්න තියෙන අත නොදේ. එහෙ දිනවල පල්ලි බඩ ගන්න පස්සේ මවුලේ කෙනෙක් කතා කරේ. ඔව් ඔය බයික් එකම තියෙනවා. රුපියල් 20000 තියෙන බයික්. ඔව් ඔය DS ඩිස්කවරි ඕනේ. ඒකනේ උඹ වෙනම රාජ්‍යයක් වගේ එකක තියෙන ඇතුලේ. ඒක ඇතුලේ නෑ උඹ විතරයි ඉන්නේ. උන්ච අරාබිය කියලා කියන්නේ. උන්ච අරාබිය කියන්නේ නේ. රටේ දිග සවාලනේ. ඒක අපි මේ වාහනේ ගියටයි අයින් කරන්නේ වාහන. අපි මුන් අයින් කරගෙන අපි ඉන්නවා. ඔව්. මේ දර්ගට වුත් එහෙමයි. වැඩි ප්‍රමාණයක් ඒ කාලේ ඉන්නේ. දුමින් දෙන්න දානවා ඒක සනායකයි. මිනිහා දැන් මිනිහා තමයි ඒ මහල. හා. යදෙරට මේ කතන්දර ටික. මිනිහේ ඉඳ වැඩ කරන්නේ. උඹම ඇටි මේ වෙනේ කතන්දර. ඕපන් කරන්න ඒවා ජීත් වෙන ඒවා. මම කෝට් කරලා වැඩ කරගෙන ගියා. ගෙනතුල ඇත්තේ. අපු ජන් පැටිනවා. අවුල උඩ ඉන්න ඒක. හරි. ගඩුවේ ගියා. ගඳුරන්ද.
තුනේ වලින් විතර කපන්න අනිත් ඒවා අමාරුයි. මාරයි වෙන කපන්න පුළුවන්. එහෙම ගෙනහලා කපන්න ඉතින් බෑ දස්සකුයි. වියදමක් යනවා. ඒක ගේන පර්මිට් ඕනෙත් නැහැ. ඔව් ඇන්ටෝනිය පොලිස් උනේ. පර්මිට් ඕන නැති හින්දා තමයි මේ ගේන්නේ. ඔව් ඒක පුරුතනම ඒක 3000කට 2500කට. ඇන්ටෝනිය ගහක් ගන්න ගියොත් උණු රුපියල් 7000ක් හරි 10000ක්. හරි නෑ එන්නේ ගන්න. ඇන්ටෝනිය ගන්න මේ පැත්තේ ගන්න. මේ පැත්තේ. ඒකට ගියොත් මොකද? අපේ හරි ඉතර ගන්න නෑ ඩෝඩේ එන ඒ දැන් කට්ටිය දැනුවත් මේ රැකියාව. ආනා ගිහින් ඔක්කොම තියෙනවා කරා. ගලවන්නේ. ඒ අද පොල්ලගේ තමයි. ඒ පැත්තේ තියෙනවා මේ අර මිනිස්සු කපලා දාන පැලේ හැදිලා දෙන්නේ. දැන් නෑ. ඒක තමයි පැලපව ගලවන්න. ඔව් ගලවනවා. අර වෙන ගස්වල හැදෙන්නේ නැහැ දුක යනවා. අර මොන පෝර හැදලා ගන්න. මේ වෙලා තියෙන මේක අපේ කර්මාන්තේ. කර්මාන්තේ. වටේ පිටේ කට්ටිය දන්න හින්දා අනිත් පැත්තට දැන් ආවොත් ගන්න. දැන් එහෙම කරන්නේ නැහැ. දැන් කවුරු හරි ලොකු අලියෙක් කිල්ලුවා කියමු. මට කරන්න ටයිම් එකක් නැහැ. මම කරන්න ටක්කාලා යාළුවෝ ඉන්නෝනේ. මේ පැන්දලා ගත්තා. යාළුවා. ඊළඟ අලිත් තියෙන ලොකු ලීත් තියෙන. ඒක කන්ටැක්ට් කරලා දෙනවා. ටක් ගාලා මම කියනවා මචං අද දාලා දිනවා මේ යාළුවෙකුට හරි. බිස්නස් එකට හරි යනවා මෙහෙම කියලා. ඒක ගහලා එහෙම අරන් දෙනවා. නැත්තම් කෙලිම ඩිලේ කියා සෙට් කරනවා. පොලිස් වෙන දැන් කඩේ එනවා. හරි. ඒක කල්තරස් වන්නේ නැහැ. නවතලා නැහැ ඒක ගමන්. දීන් පැන්දලා හේ කියන හරිය නා කල්වක් කල මේ ඔක්කොම අඩු අහලා. කාල පැන්දලා පැන්දලා ඈ යක්කතරේ ගහින් උඩහ පාරේ අඩු අහලා ඔක්කොම වැඩ කරන්නේ මහතුන් අංකල්ලා මාරිට කරයි. මොකද කියන්නේ ඉතල මහතුන් කියන්නේ. ඇතුලේ ඔව් ඒකට ඇතුලේ ගියත් තමයි පොඩ්ඩක් බලන්න ආවේ ඒක ගන්න හොඳයි. ඈ ආ දුදා එනයි පරෝල දුරුපේ පොඩි දුදා කියන්නේ බුදුරුව කරනවද? මේ දැන් ඒක දුරු කරනවා. ඒක වසන හරි අදින්න හරි ඒවා. හරි නෑ. ඒක කරන කඩියක් ඇති සමහර විට කලිස්ම ගත්තා තියෙන්නේ. ඒකත් බැරි කමලා ඉන්න කරනවා. අර කත්නටි නැති සීකින් හරි. ඔව් මේ ඒක අදිනවා. ඒගොල්ලෝ නේ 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 ආදි බෙරිසා ආවිල්ලා මේ පැත්තේ දාන්නේ කම්යක් කරේ දැන් අදිනවද නැහැ අදිනවා මේ වැඩ කරනවා කියලා. ඒක ලයින් එක දාපු අංගල මේක ගන්න. නැහැ. ඔව් ලොකල් සමීකරණ. මේක දෙනිය අය පැත්තට උඩු ගම ඔය කොහේ හරි නුවර නුවර පැත්තේ තියෙනවා. ඒක වැඩි ඉවරයි. අස්තියන් මුකුත් නැහැ පාර කරනවා කියන්නේ. දැන් ඒක මෙතනින් මේව කරලා මෙහෙන් අඩු කරලා මදි. ඩක්ට මතු කරලා ඒවට වෙනම ගානක් යනවා. ඒව ගන්න වෙන මොඩල් වල. හා. මේක වදික් කරන ඉන්න එහෙම ගාලා දාන ප්ලේන් එක. මේ සාලුවනේ වැටෙන්නේ ඒකට හාරලා මතු කරන්න පුළුවන් නේ. ඒ ගහන්නේ පොලිස් කරනවා හා. මේක පොලිස් කරනවා නම් එහෙම කරලා දෙන්න ඕන. පොඩි පාරක් ඒ ගහන නිසායි කන කැපුවේ නේ අපේ අර අනිත් අයත් අලී තියෙනවා. හරි. පොඩි